ආයුබෝවන් කියලා පිළිගන්නවා SN Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම එහෙම අපි හැමෝම අපේ ෆෝන් එකට password එකක් use කරනවා. මේකට password, pin, pattern, face unlock, fingerprint මේ වගේ විවිධ ආකාරයේ lock අපිට use කරන්න පුළුවන්. හැබැයි නිදාගෙන ඉන්න වෙලාවක ඔයාලගේ fingerprint එක, face unlock එක වෙනත් කෙනෙක්ට use කරන්න පුළුවන්. හැබැයි use කරන්න බැරි වෙන්නත් option තියෙනවා. lockdown mode වගේ දේවල් අපි ඒවත් අපේ වීඩියෝ වල කතා කරලා තියෙනවා මීට කලින්. උඩ වැටෙන කාඩ් එකෙන් ඔයාලට ඒකට යන්නත් පුළුවන්. ඒ වගේම අපේ password එක අපි ගහනවා කවුරු හරි බලාගෙන ඉඳලා ඒ password එකම නැවත අපේ ෆෝන් එකෙන් ගහලා අපේ ෆෝන් එක unlock කරගන්නත් පුළුවන් කෙනෙක්ට. හැබැයි අපේ ෆෝන් එකේ තියෙන password එක එහෙම නැත්නම් අපි apps වලට use කරන password එක තප්පරයක් තප්පරයට විනාඩියෙන් විනාඩියට වෙනස් වෙන එහෙම නැත්නම් change වෙන password එකක් නම් මේ password එක change වෙන රටාව එහෙම නැත්නම් වෙනස් වෙන රටාව දන්නේ ඔයා විතරයි නම් මේ ෆෝන් එකේ apps lock අරින්න පුළුවන්. එහෙම නැත්නම් මේ ෆෝන් එකේ apps වලට යන්න පුළුවන් වෙන කාටද? ඒ ඔයාට විතරයි. මොකද password එක change වෙනවා. change වෙන pattern එක දන්නේ ඔයා විතරයි. හරි. අද අපි බලන්න යන්නේ මෙන්න මේ විදිහට change වෙන password එකක් ඔයාලගේ ෆෝන් එකේ apps lock එක විදිහට දාගන්නේ කොහොමද කියලා. වැඩි කතා නැතුව අපි දැන් අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මෙන්න මේ විදිහට change වෙන password එකක් නිවැරදිව අපේ ෆෝන් එකට දාගන්නේ කොහොමද කියලා බලන්න. හරි. දැන් අපි මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම අපිට පොඩි ඇප් එකක් අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන ඉන්න වෙනවා. ඒ සඳහා අපි මුලින්ම අපේ Play Store එකට යමු. ඊට පස්සේ ඔයාලා සර්ච් කරන්න ඕනේ Ultra Lock කියලා. මම මෙන්න මේ විදිහට Ultra Lock කියලා සර්ච් කරනවා. එතකොට අපිට මෙන්න මේ විදිහට ඇප් ගණනාවක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් මෙන්න මේ විදිහට මුණක් වගේ තියෙන මෙන්න මේ ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මේක MB 7-8ක විතර ගොඩක් පොඩි ඇප් එකක්. ඒ වගේම මිලියන එක විතර ඩවුන්ලෝඩ්ස් මේ වෙනකොටත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ රිවිව්ස් සහ රේටින් බලපුවහම ඔයාලට පේනවා තියෙන මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. මේ ඇප් එක අපි මුලින්ම අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන ඉමු. හරි. මේ වෙනකොට මගේ ෆෝන් එකට මේ ඇප් එක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඔයාලට මෙන්න මේ වගේ අයිකන් එකකින් මේ ඇප් එක බලා ගන්න පුළුවන් වෙනවා. අපි මුලින්ම මේ ඇප් එක ඕපන් කරගෙන බලමු අපිට මොන වගේ අත්දැකීමක්ද ඉස්සරහට ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. මේ විදිහට මම දැන් මේ ඇප් එක ඕපන් කරගන්නවා. හරි. ඇප් එක ඕපන් කරගද්දිම අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලට පුළුවන් ඔයාලට කැමති password එකක් මේකට ගහන්න. මම මෙන්න මේ විදිහට 1 2 3 4 කියලා password එක දෙන්නම්. ඊට පස්සේ අපි ඉස්සරහට යමු. ඔයාලා මුලින් ආපු password එකම තමයි මෙතනත් ගහන්න ඕනේ. දැන් මම ආයෙත් 1 2 3 4 කියලා password එක දීලා මේ හරි සලකුණු උඩ ටච් කරන්නම්. හරි. එතකොට අපි මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකට එනවා. මෙතනින් ඔයාලට පුළුවන් apps, photos, videos ඒවා යටතට යන්න. හැබැයි මුලින්ම මේ app එක open කරද්දී ඔයාලට මේ විදිහට permission දෙන්න වෙයි. ඔයාලට මෙතන allow කියන permission එක දෙන්න ආවේ නැත්නම් මෙතන මේ settings කියන එක යටතේ ගිහිල්ලා මෙතන ඔයාලා යන්න ඕනේ permissions කියන එකට. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ file and media කියන permission එකට touch කරන්න. ඊට පස්සේ allow access to media only කියන එක දීලා මෙතනින් ඔයාලා back වෙන්න. හරි. මේ විදිහට ඇප් එකට ආවම මෙතන උඩින්ම මෙන්න මේ විදිහට ඔප්ෂන් දෙකක් තියෙයි. ඔයාලා මෙන්න මේ දකුණු අත පැත්තෙන් තියෙන මේ සුදු පාට ෆොටෝ උඩ ටච් කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. මෙතනින් ඔයාලා ගිහිල්ලා මේ Ultra Lock කියන එක ඉස්සරහා තියෙන මේ permission එක මෙන්න මේ විදිහට on කරන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙතනින් back යමු. දැන් තියෙන අපිට දෙවෙනි ඔප්ෂන් එකක් අන්න ඒ විදිහට on කරගන්න. මෙතනින් මෙන්න මේ Ultra Lock කියන එක ඉස්සරහා තියෙන ටික් එක මෙන්න මේ විදිහට ඔයාලා on කරගන්න. හරි. ඊට පස්සේ මෙතන දකුණු අත පැත්තේ උඩම තියෙනවා තිත් තුනක්. ඒකට ගිහිල්ලා මේ settings කියන එකට ඔයාලට යන්න පුළුවන්. ඊට පස්සේ lock type කියන එකෙන් ඔයාලට පුළුවන් hours and minutes pin, date and month pin, minute and date pin, date and minute pin. මෙන්න මේ විදිහට ඔයාලට කැමති pin එකක් තෝරගන්න. මෙතනින් වෙලාවට දවසට බැටරි ඔයාලගේ තියෙන බැටරි percentage එකට
මේ විදිහට කැමති පින් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් minute and battery pin. ඒ කියන්නේ හරි. අපි මුලින්ම මේ minute and battery pin කියන එක දාගෙන බලමු. lock screen background එක. ඔයාලට පුළුවන් මේ lock screen එකේ මොන වගේ background එකක්ද තියෙන්න ඕනි කියලා තෝරලා දෙන්න. මම ඉතින් මේ කළු පාටට හුරු අලු පාටක් වගේ තෝරලා දෙන්නම්. හරි. මෙතන මේ lock after screen lock කියන එක ඔයාලා අනිවාර්යෙන් on කරලා තියාගන්න. හරි. අපි දැන් මේ app එකෙන් අයින් වෙලා බලමු. මම මෙතන මේ app එකෙන් අයින් වෙනවා. දැන් අපි මේ app එක open කරගෙන බලමු. අපි කලින් ගාව password එක උදාහරණ 1 2 3 4. හරි. pin එක wrong. දැන් අපේ වෙලාව තියෙනවා 9:24යි. අපි එකෙන් 24 මුලින්ම ගහමු. ඊට පස්සේ 96 කියන එක ගහමු. 96 කියන්නේ අපේ battery percentage එක. බලන්න තේරෙනවා ඇති මේ app එක කොච්චර යූස්ෆුල්ද කියලා. කාටවත් හිතන්න බෑ අපේ වෙලාවේ අන්තිම තත්පර අන්තිම විනාඩි ගානයි battery percentage එකයි එකතු වෙලා තමයි අපේ password එක හැදෙන්නේ කියලා. මම දැන් මේකේ මේ app කිහිපයක් on කරගන්නවා. මම මේ gallery කියන එක open කරගන්නවා. හරි. ඔයාලට පුළුවන් ඒක අපිට ඕන මේ app එක ඉස්සරහා මේ විදිහට type කරලා ඒකට lock එක දාගන්න. ඔයාලට පේනවා ඇති. එතකොට මේ lock එක ඇටලා තියෙන ඉබ්බා වැටුණ විදිහට වෙනස් වෙනවා. මම ඊට පස්සේ message කියන එකට දාගන්නම්. my files කියන එකටත් දාගන්නම්. calls කියන එකටත් දාගන්නම්. හරි. අපි දැන් මෙතනින් back වෙලා බලමු. අපි මුලින්ම gallery කියන එකට යමු. password එකක් ගහන්න වෙනවා. අපි 24යි 96 ඉස්සෙල්ලා ගහුවේ. අපි ගහලා බලමු ඒක වැරදි. 25යි 96 වෙලාවේ විනාඩි ගානයි battery percentage එකයි. අපි my files වලට ගිහිල්ලා බලමු. දැන් අපි 25යි 96 ගහුවා. wrong pin number. ඇයි? හේතුව තමයි දැන් 9යි 26යි. ඒකෙන් අපි 26යි 96 ගහමු. app එක unlock වුණා. හරි. මේ විදිහට තමයි ඔයාලට සාර්ථකව විනාඩියෙන් විනාඩියට එහෙම නැත්නම් battery percentage එක වෙනස් වෙන අංශකයෙන් එහෙම battery percentage එක වෙනස් වෙන ආකාරය නිසා ඔයාලගේ වෙලාව වෙනස් වෙන ආකාරය අනුව ඔයාලගේ apps වලට apps lock එකක් දාගන්නේ. හරි. ඒ විදිහට තමයි සාර්ථකව අපේ phone එකට විනාඩියෙන් විනාඩියට වෙනස් වෙන apps lock එකක් දාගන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම ඒ apps lock එක දාද්දි ඔයාලගේ settings වලටත් ඒ lock එක දාගන්න. මොකද settings වලට මේ lock එක නැත්නම් අපිට settings හරහා ගිහිල්ලා මේ app එක uninstall කරලා දාන්නවත් පුළුවන්. එහෙම වුණොත් මේ app එක දාන එකෙන් අපිට අවශ්‍ය ප්‍රයෝජන අපිට ගන්න බැරි වෙනවා. හැබැයි ඒක කරන්නත් මේ phone ගැන හොඳටම දන්න කෙනෙක් ඉන්න ඕනේ ඔයාලා ළඟ. එහෙම නැත්නම් ඒක කරන්නත් එච්චර ලේසි වෙන්නේ නැහැ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට change වෙන password එකක් අපේට විනාඩියෙන් විනාඩියට change වෙන password එකක් අපේ phone එකේ apps lock එක විදිහට නිවැරදිව දාන්නේ කොහොමද කියලා. ඒ වගේම මේක ඔයාලට කොච්චර වැදගත් වේද කියලාත් ඔයාලට තේරෙන්න ඇති. අපිට අර වෙනත් කාටවත් phone එකේ app unlock කරගැනීමේ හැකියාවක් නැහැ. මේ ගැන නොදන්න කෙනෙක්ට. හරි. අද වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.